දවසක් ඔයාලට මගේ මේ පස්වෙනි මල් සේල් එක තමයි අද අරන් ආවේ. හතරවෙනි මල් සේල් එකෙන් පැළගත්තු සියලුම දෙනාට බොහොම ස්තුතියි. අද බලමු මොනවද තියෙන්නේ කියලා. මේ පළවෙනියට ගෙනාවේ ඇග්ලොනිමා එකක්. ලස්සන ඇග්ලොනිමා එකක්. ඒක 200ක් වෙනවා. දෙවෙනියටත් ඇග්ලොනිමා එකක්. ඒකත් 180ක් වෙනවා ඒක. තුන්වෙනියට ලස්සනම ඇග්ලොනිමා එකක් ගෙනාවා. ඒක නම් රුපියල් 300ක් වෙනවා පැලයක්. මේක මද ප්ලාන්ට් එක. හතරවෙනියටත් කහයි කොළයි මේ ලස්සන ඇග්ලොනිමා එකක්. ඒකත් වෙනවා රුපියල් 300ක්. පස්වෙනියට ගෙනාවේ ලස්සන කැලතියා එකක්. ඒක රුපියල් 300ක් වෙනවා පැලයක්. හයවෙනියට ඊටත් වැඩිය ලස්සන කැලතියා එකක්. ඒකත් රුපියල් 300ක් වෙනවා පැලයක්. හත්වෙනියට ගෙනාපු එකත් කැලතියා එකක්. ඒක නම් 250යි. අටවෙනියටත් ගෙනාවේ මේ රතු එකේ මේක දිග කොලේ, මේක ඇවිල්ලා රවුම් කොලේ. ඒකත් ලස්සනයි. ඒකේ මද ප්ලාන්ට් එක නම් දැන් නෑ මෙතන. ඒක රුපියල් 300ක් වෙනවා ඒ පැලෙත්. නවවෙනියට ගෙනාපු එකත් මේක රෙයා ඇග්ලොනිමා එකක්. ඒ කියන්නේ මේ අන්කොමන් එකක්. ඒකත් රුපියල් 300ක් වෙනවා පැලයක්. 10 නම් 250ක් වෙනවා. දහවෙනි ඇග්ලොනිමා එක 250ක් වෙනවා. 11ට ගෙනාවෙත් කැලතියා එකක්. ඒකේ පැලයක් වෙනවා 200ක්. ඒක මේ පිටපැත්ත දම් පාටයි. මේක 12 වෙනි එක. ඒක 250ක් වෙනවා. ඒක උස යන්නේ නෑ, පඳුරු ගහනවා. ඒක 13 වෙනියට ගෙනාවේ මේ සිල්වර් ඇග්ලොනිමා නේද? ඇග්ලොනිමා දන්න මේ විසිතුරු පැලෙත් 350ක් වෙනවා. 350ක්. මේක නම් ටිකක් කොමන් එකක්. ඒකේ පැලයක් රුපියල් 100යි. 15 වෙනි එක ඒකත් ලස්සන මේ කැලතියා වර්ගයක්. ඒක පඳුරම වෙන්නේ නෑ, පැලයක් නෑ. පැලයක් වෙන්නේ රුපියල් 200යි. 16 වෙනියට ගෙනාවේ පිලෝ වර්ගයක්. ඒකේ එක පැලයක් වෙනවා 150ක්. මේක ඇවිල්ලා පිලෝ වර්ගයක් නේ. ඒක රුපියල් 300ක් වෙනවා. මේක නම් ටිකක් ගණන් පැලයක්. මේක සිංගෝනියම් එකක්. ඒක අංක 18 400ක් වෙනවා. මේකත් පිලෝ වර්ගයක්. මේක වෙනවා 350ක්. මේක සිංගෝනියම් එකක්. ඒක වෙනවා ටිකක් ලොකු කොළ එන්නේ ඒකේ. කහයි රෝස පාට වෙනවා. 250ක් වෙනවා. මේක නම් මේ පින්ක් ප්‍රින්සස් පැලයක්. ඒක 450ක් වෙනවා. මේ සිංගෝනියම් එක 200ක් වෙනවා. 22. මේ මල් වර්ගයත් මේ එක පොට් එකක් වෙනවා 150ක්. මේ පිලෝ වර්ගයේ වෙනවා 350ක් පැලයක්. මේක නම් බ්‍රොමීලියා වර්ගයක්. මේක හරිම ලස්සනයි. ඒ පැලේ වෙනවා රුපියල් 400ක්. මේක ලස්සන තනකොළ වර්ගයක් අංක 26. ඒක වෙනවා 250ක් මේ පොට් එකම පඳුරම. 250. මේක 27, මේක බ්‍රොමීලියා එකක්. ඒක රුපියල් 200ක් වෙනවා. මේක නම් ක්‍රෝටන් වර්ගයක්. ඒක පැලයක් 300ක් වෙනවා. මේක 29, මේක ලස්සන මේ හේවනේ හැදෙන පැලයක්. ඒ එක පොට් එකක් වෙනවා 150. මේකත් ලස්සන බ්‍රොමීලියා වර්ගයක්. මේ තියෙන්නේ මද ප්ලාන්ට් එක. මේක එක පැලයක් වෙනවා රුපියල් 400ක්. මේකත් ඇවිල්ලා මොකද ඒක නම මේ පැලේ 180ක්. මේකත් 32 නම්බර් ඒක වෙනවා 150ක්. ඔයාලට මේ පැල මොකුත් උවමනා නම් මගේ WhatsApp number එකට කෝල් කරන්න, නැතිනම් මේ මැසේජ් එකක් තියන්න. Thank you.